හෙලෝ අපි ටෝක් ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපි ටෝක් YouTube channel එකට. ඉතින් අද මම Aliexpress ගැන වීඩියෝ එකක් තමයි අරගෙන එන්න හිතුවේ. ඉතින් ඕගොල්ලන්ට item 3ක් ඩොලර් 1.99කට ගන්න පුළුවන් සේල් එකක් මීට කලිනුත් තිබුණා. ඉතින් මම මේ සේල් එකේ product එහෙම නැත්නම් item 3ක් ගැන කතා කරන්න තමයි අද සූදානම් වෙන්නේ. ඉතින් මම පළවෙනියට තෝරගත්ත item 3න් පළවෙනි item එක ගැන තමයි මේ දැන් කතා කරන්න හදන්නේ. මෙන්න මේ විදිහට electric hair cutting එක. ඉතින් මේක මොඩල් අනුව කැටගරි අනුව විවිධාකාර prices වලට තියෙනවා. මිල ගණන් වලට මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. black one, bronze, ඊට පස්සේ gold පාට තියෙනවා. මේ package එක වෙනස්. මේ package එක අනුව මෙතන prices වෙනස් වෙනවා. ඉතින් තව item දෙකක් එකතු කරලා මේ item එකත් එක්ක එකතු කරොත් අර sale price එකට මට ගන්න පුළුවන්. ඉතින් මම ඒකට තමයි try කරන්නේ. ඉතින් මේකේ නම vintage T9 electric hair cutting machine, hair clipper, professional men shaver, recharger, barber trimmer for men dragons කියලා. ඉතින් මෙන්න මේ විදිහට පල්ලට ගියාම 4.6ක customer review තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට review දැක බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට පල්ලට ගිහින්. ඒ වගේම ඔයාලට පුළුවන් specification ඊට පස්සේ motor type එක මෙතන, battery life එක, ඊට පස්සේ battery charging type එක, power type එක, ඊට පස්සේ cutting length එක, function, ඒ වගේ දේවල් ඔයාලට මෙතනින් check කරගන්න පුළුවන්. මම මේ ගැන මේ item එකේ link එක පල්ලේ description එකේ දාන්නම්. ඉතින් item description ගැන කතා කරොත් up to 2 hour battery charging time කියලා තියෙනවා. ඊට පස්සේ rotary motor type එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට features ගැන තියෙනවා. ඉතින් product detail ගැන තියෙනවා මෙන්න මේ විදිහට. මේ විදිහට ඕගොල්ලන්ට sample check කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට item එකේ. ඉතින් අපි බලමු මේක add කරලා 3 item වලට කොහොමද මට ලැබෙන ප්‍රතිචාරය කියලා. මේක free shipping කියලා තියෙනවා. මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් quantity තියෙනවා මෙන්න මෙතන. ඉතින් මම බලනවා add to my picks කියලා මේක තෝරගන්න. ඉතින් මම ඊළඟට තෝරගත්තේ electric tooth brush එකක්. ඉතින් අපිට එදිනෙදා කොණ්ඩේ කපන්න ඕන වෙනවා, දත් මදින්න ඕන වෙනවා. ඉතින් මම බැලුවා මේ MI මිජියා කියලා තමයි තියෙන්නේ. මිජියා හරි මයිජියා හරි සමහරට pronunciation ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒකට සමා වෙන්න. ඉතින් මේ විදිහට Xiaomi මිජියා T100 sonic electric toothbrush, MI smart waterproof toothbrush, IPX7 rechargeable USB toothbrush whitening කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් customer මෙව එක. මෙන්න මේ විදිහට වීඩියෝ එක යනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි specifications එහෙම තියෙන්නේ. ඉතින් අපි බලමු customer reviews තියෙනවා 4.6ක් 406ක් තියෙනවා. මේකේ price එක තියෙන්නේ මෙතන තෝරගන්න මහ ලොකු දේවල් නෑ. එකයි තියෙන්නේ. මේක රුපියල් 4787ක් වෙනවා. මේක sale item එකක් විදිහට ගත්තොත් අර item 3න් මෙන්න මේ විදිහට 871යි 741කට ගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් මේ customer review වල photo check කරලා බලන්න idea එකක් නැත්නම් product එකේ. ඉතින් මෙන්න මේ විදිහට අපි පොඩ්ඩක් බලමු. මොකද මටත් idea එකක් නැහැ එකපාරට මොකක්ද මේ කියලා. දත් මදින පුරුසුවක් කියලා තමයි තියෙන්නේ. ඉතින් අපි බලද්දි තමයි තේරෙන්නේ මෙන්න මේ විදිහට ඕගොල්ලොත් item එකක් online දාද්දි මෙන්න මේ විදිහට check කරලා බලන්න පුරුදු වෙන්න. brand name එක Xiaomi කියලා තියෙනවා. item type එක electrical toothbrush කියලා තියෙනවා. origin එක කියන්නේ මේ හදපු රට mainland China කියලා තියෙනවා. commodity quality certification none කියලා තියෙනවා. Xiaomi model එක T300 කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේ item එකේ මොකක් හරි අවුලක් තියෙනවා report කරන්නත් පුළුවන්. කලින් ඒ වගේත් එහෙමයි. ඉතින් දැන් මේ වෙලාවේ මතක් කරේ මට අහුවෙච්ච නිසා description එකේ මෙන්න මේ විදිහට තියෙනවා sonic electric toothbrush, ඊට පස්සේ waterproof එක තියෙනවා, IPX7 කියලා, rechargeable USB කියලා තියෙනවා, teeth whitening කියලා තියෙනවා, sonic electrical toothbrush කියලා තියෙනවා. ඒක එතන දෙකම තියෙනවා. එකම කාරණේ ඇත්තේ මං හිතන විදිහට. rechargeable USB කියලා තියෙනවා, teeth whitening කියලා තියෙනවා. මේ set එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට sample බලා ගන්න පුළුවන් view more දීලා මෙන්න මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මේ තියෙන features ටික 2 cleaning modes කියලා තියෙනවා. IPX7 rating එකක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ලානිල් පාට item එක තියෙන්නේ. හරි ලස්සනයි. ඒ විදිහට ඒගොල්ලෝ product review කරලා තියෙනවා. ඉතින් අපි මේකත් add කරගෙන බලමු. එදිනදා ජීවිතේට ඕන වෙනවා දත් මදිනවා කියන එක අනිවාර්යයෙන්ම මේකේ quantity අර මම කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට add to my pics දානවා.
ඉතින් අනිත් අන්තිම අයිටම් එක විදිහට මම කෝඩයක් තෝරගත්තා UV proof umbrella කියලා. ඉතින් මේක පාට තියෙනවා. අම්මෝ හුඟක් පාට තියෙනවා. green, black, pink, purple කියලා. ඉතින් රුපියල් 7236ක් තියෙනවා. මේක prices කරලා තියෙනවා 1746ට. අපි බලමු කොහොමද මේකේ prices changes වෙන්නේ කියලා 3 item ගත්තාම. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට කැමති පාඩක් තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට customer review තියෙනවා. very nice and small කියලා තියෙනවා customer review එකක්. ඉතින් අපි බලමු පොඩ්ඩක් ෆොටෝ කොහොමද මේ කතන්දරේ මෙයාලා එවන්නේ කියන එකද නැත්නම් අක්කා පෙන්නලා නංගි දෙනවද කියලා අපි පොඩ්ඩක් බලමු. මේ විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා පැකින් කරලා හොඳයි වගේ බාණ්ඩේ අරගෙන තමයි අපිට ඇත්තටම බලන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට review ඕගොල්ලන්ට කියවන්න පුළුවන්. ඒ වගේම ස්පෙસિෆිකේෂන් නම් හුඟක් නැහැ. umbrella original made in China කියලා තියෙනවා. ඉතින් description එක තමයි තියෙනවා ලොකෝටම හැල්ලක්. traveling compact wine proof umbrella mini flooding anti UV rain outdoor light weight කියලා. ඉතින් මේක හිරු එළියේ මේ UV කිරණත් එක්ක ඊට පස්සේ ඔය කතන්දරේ තමයි මේගොල්ලෝ මාකට් කරලා තියෙන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ස්පෙસિෆිකේෂන් material ගැන, ඊට පස්සේ frame එක ගැන, පාට තියෙන ඒවා ගැන, කුඩේ size එක ගැන, ඊට පස්සේ opening size එක, වැහුවාම size එක කොහොමද, back එක දාගෙන යනවා නම් ඒ වගේ දැනගන්න පුළුවන්. ඉතින් capsule එකක් හම්බෙනවා දාගෙන යන්න මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට item එක ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ප්‍රමාණය මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පාටින් කුඩයක් ඕඩර් කරගන්න පුළුවන්. ඒකත් මම 3 items වලට item 3ට එකක් විදිහට එකතු කරගෙන බලනවා කොහොමද මේ සේල් එකේ ඵලදායීතාවය කියලා. මේ තියෙන්නේ මම තෝරගත්ත item 3. ඉතින් උඩින් සඳහන් වෙනවා US ඩොලර් 42.65ක් සේව් වුණා කියලා. මගේ චෙක් අවුට් එක ඩොලර් 10.777ක් වෙනවා. ඉතින් මෙතන ඒගොල්ලෝ කපලා පෙන්නලා තියෙනවා US ඩොලර් 22.710ක් යනවා. හැබැයි ඒක පහට දෙනවා කියලා මට මේ සේල් එකේ හින්දා. මෙතන 14.778ක් තියෙනවා 2.69කට දෙනවා කියලා. ඊට පස්සේ මේක 2.69කට දෙනවා කියලා මෙතනින් චෙක් අවුට් කරගන්න තියෙනවා. ඉතින් මෙතනදී මේ සේල් එකේදී ප්‍රධාන වශයෙන් පෙන්නලා දෙන්න පුළුවන් මේ item free shipping ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම හුඟක් වටින දේවල් මම 3ක් තෝරගෙන ඩොලර් 10කට ගත්තා කියන කාරණය. මේ 3+ item from US ඩොලර් 1.99යි කියන සේල් එකෙන් අපිට එදිනෙදා අවශ්‍ය වෙන හුඟක් භාණ්ඩ අපිට අඩු මුදලට මිලදී ගන්න පුළුවන්. දැන් මමත් කොණ්ඩේ කපන්න මෙව එකක් ගත්තා, රේසරයක්, ඊට පස්සේ කුඩයක් ගත්තා, දත් බුරුසුවක් ඕඩර් කරා. ඉතින් එදිනෙදා ජීවිතේ අවශ්‍ය වෙන දේවල් හරි අඩුවට ගන්න පුළුවන්. මේ වගේ ක්වොලිටි එක ගැන අපිට පාවිච්චි කරලා තමයි කියන්න වෙන්නේ. මොකද ඔන්ලයින් ක්වොලිටි එක කියන්න බෑ, අපිට ෆිසිකලි භෞතිකව පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ වගේ අයිටම් 3ක් අරගෙන මම ඊළඟ වීඩියෝ එකෙත් අරන් එනවා. මේක දිගටම සීරීස් එකක් විදියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ අපිටෝක් YouTube channel එක subscribe කරලා bell button එක on කරලා තියාගන්න. මේ වගේ අයිටම් 3කින් ආයෙ හම්බෙමු. අනිත් වීඩියෝ වලත් අනිවාර්යයෙන්ම අපි ඉදිරියේදී හම්බෙමු.